අපි බලමු මික්ස් රයිස් එක කොහොම වෙන්නේ කියලා. පදම ගන්නවා අපි තාත්තේ. කොහොමද පාර මේක පාරම තමයි ඉතින් ගායිස්. ඉතින් පාරම තමයි ගාල්ල මාතර කොල්ලෝ ඉන්නවා සද්ද දාන්න. කුරුණෑගලම තමයි ඉතින් මෙව්වා. චිකන් ෆුල් රයිස් එක ගන්න යන්නේ. චිකන් ෆුල් රයිස් එක. ඔව්, අපි මේ වෙජිටබල් ඔයිල් එක නෙමෙයි පාවිච්චි කරන්නේ මේ ඝී ඔයිල්. ග්‍රිල්. ඝී ඔව්, ඝී එක. ඝී එක. ඝී එක තමයි. සුපිරියක් තමයි ඉතින් ගායිස්. ඔන්න චිකන් ෆුල් රයිස් එක තමයි ගහන්න හදන්නේ. ඝී එක තමයි භාවිතා කරන්නේ. මේක නම් සුපිරියක්ම තමයි ඉතින්. කුරුණෑගල ඉතින් මාවතගම DSD hotel කිව්වොත් ඉතින් හැමෝම දන්නවා. මොනවද ඒ? චිකන් එක. චිකන් එක නේ. චිකන් එකත් බෙදනවා ගායිස්. ඉතින් බෙව්වා ඉතින් කුරුණෑගලම තමයි ඉතින්. ගාල්ල මාතර කොළඹ අනුරාධපුර කොල්ලෝ ඉන්නවා නම් සද්දයක් දාන්න. මේවා ඉතින් කුරුණෑගල තමයි ඉතින් බිත්තරෙත් කැඩුනා. බිත්තර දෙකක්ම කැඩුනා. කැරට් එකත් වැටෙනවා. ඔව් ලීක්ස් ටිකයි සුවඳ වෙනවා ඉතින් පදමටම ඉතින් රයිස් එකත් වැටෙනවා ගායිස් ඉතින්. ස්ටොප් පවුඩර් නේ. ඔව්. ස්ටොප් පවුඩර් වැටෙනවා ගායිස් ඉතින්. චිකන් ෆුල් රයිස් එක ඉතින් රහ වෙන්න තමයි හදන්නේ. ගායිස් ඉතින් ඔන්න DSQ hotel එකට ආවා අපි. දැන් රයිස් එක ගහන ගමන් තමයි ඉන්නේ. අපි බලමු මේකේ එන් රයිස් එකේ එන්ඩ් එක කොහොමද කියලා. සෙසමි. සුපිරියක් තමයි ඉතින්. කුරුණෑගල මාවතගම පාරේ නුවර යනවා නම් ඔයාලත් එන්න DSD hotel කිව්වොත් හැමෝම දන්නවා. අය සුපිරියක් තමයි නේද?